මෙරටට පමණක් ආවේණික වූ ඉතා දුර්ලභ වර්ගයේ පැණි කලවැද්දා නොහොත් රන්නුකුඩුවා නැමැති සත්වයා මහනුවර හාරිස්පත්තුව මැදවෙල ගම්මානයේදී ප්‍රදේශවාසීන්ට දැක ගැනීමට හැකි වී තිබෙනවා. මෙම සත්වයා 2016 වර්ෂයේ සිට රතු දත්ත පොතේ අවදානමට ලක්විය හැකි සතෙකු ලෙස ලැයිස්තුගත කර තිබුණා. පැණි කලවැද්දා නොහොත් රන්නුකුඩුවා නැමැති මෙම සත්වයා ශ්‍රී ලංකාවේ උඩරට ප්‍රදේශය ආශ්‍රිතව දැක ගැනීමට හැකි බවයි වනජීවී නිලධාරීන් පවසන්නේ. වඳ වී යාමේ තර්ජනයට ලක්ව ඇති මෙම සත්වයා පළතුරු වර්ග සහ කෘමි සතුන් පමණක් ආහාරයට ගන්නා බවත් වාර්තාවල සඳහන් වනවා.